අදත් ඔයාලා හැමෝම සාදරයෙන් පිළිගන්නවා ඉඳුර PC Works YouTube channel එකට. ඉතින් මම අද ගෙනලා තියෙන්නේ මගේ YouTube channel එකේ කරන දෙවෙනි unboxing video එක. ඉතින් මම අද බලාපොරොත්තු වෙන්නේ unbox කරන්න smart band එකක්. මම මීට කලින් video එකේ unbox කරේ මේ game pad එක. බලුවේ නැත්තම් මගේ YouTube channel එකට ගිහිල්ලා මේ video එක බලන්න මතක් කරනවා. හොඳ game pad එකක්. එහෙනම් අපි වැඩි ප්‍රයත්න කරන්න තු වීඩියෝ එකට ගිහිල්ලා බලමු. ඉතින් මම මේ ස්මාර්ට් බෑන්ඩ් එක ඕඩර් කරේ Daraz කියන වෙබ්සයිට් එකේ. ඔයාලට පුළුවන් මම පල්ලේ ඩිස්ක්‍රිප්ෂන් එකේ link එක දාලා තියන්නම් මේක ගන්න පුළුවන්. ඉතින් මට මේ විදිහට ඊයේ මගේ පැකේජ් එක මට හම්බුණා. හරි මුලින්ම මගේ පැකේජ් එක අන්බොක්ස් කරගන්න. ඉතින් පැකේජ් එක කපා ගන්න. මේක තමයි මම ඕඩර් කරපු M4 ස්මාර්ට් බෑන්ඩ් එක. මම අයිත් මතක් කරන්න පල්ලේ ඩිස්ක්‍රිප්ෂන් එකේ link එක දාලා තියන්නම්. ඔයාලට මේක ඕඩර් කරගන්න පුළුවන්. මේකත් unbox කරගන්න. මේ විදිහට තමයි මගේ ස්මාර්ට් බෑන්ඩ් එකේ බොක්ස් එක තියෙන්නේ. පිටිපස්සේ ස්මාර්ට් බෑන්ඩ් එක ගැන විස්තර කරලා තියෙනවා. පවර් ඉන්පුට් එක වෝල්ට් පයි ඇම්පියර් එකක් දක්වා දෙන්න පුළුවන්. ඩිස්ප්ලේ එක 96.0 waterproof level එක IP67ක් කියලා ගහලා තියෙනවා. working time දවස් 4-7ක් අතර කාලයක්. stand by time එක 45 days. මේක Android 4.4 කියන version එකකින් උඩට මේකේ app එක download කරන්න පුළුවන් කියලා තියෙනවා. app එකේ link එකත් මම පල්ලෙහා දාලා තියෙනවා. මට නම් මේකේ app එකකින් වැඩ කරන හැටි පෙන්වන්න දෙන්නේ නැහැ. මොකද මම phone එකෙන් තමයි මේක වීඩියෝ කරන්නේ. මේ විදිහට මේක අන්බොක්ස් කරාට පස්සේ මේක යූසර් මැනුවල් එක බලා ගන්න තියෙනවා. මේකත් පැත්තකින් තියාගන්න. ඊට පස්සේ තියෙනවා අපේ ස්මාර්ට් බෑන්ඩ් එකේ ස්ක්‍රීන් එක. ඊට පස්සේ තියෙනවා එක දාන්න පුළුවන් බේස් ලොට් එක. මේ තියෙන්නේ චාර්ජරේ. මේක මේ තියෙන කොටස ප්ලග් කරගන්න පුළුවන්. මේ විදිහට. ඉතින් මේ තියෙන්නේ බ්ලඩ් ප්‍රෙෂර් බලන්න පුළුවන් සෙන්සර් එක. මේක නම් වැඩ ඇති කියලා හිතනවා. මේ තියෙන්නේ ස්ක්‍රීන් එක. සමහරවිට එක මේකෙන් පුළුවන් ඔයාලට ඇප් එක ඩවුන්ලෝඩ් කරගන්න. මේක පැත්තකින් තියන්නම්. ඉතින් USB කේබල් එක තමයි මේක තියෙන්නේ. මේ පැත්තේ බේස්ලෙට් එක ගලපෙන්න හදලා තියෙනවා. එකක් පැත්තෙන් තියන්න. එතකොට මේ තියෙන්නේ රබර් බේස්ලෙට් එක. මේක හොඳට ඉර වෙනවා. මේක දැන් පැත්තෙන් තියන්න. ඊළඟට ගන්නවා මම ස්මාර්ට් බෑන්ඩ් එකේ බෑන්ඩ් එක. මෙතන මේකේ ඔක්කොම වැඩ ගන්න තියෙන්නේ මෙතන මේ බටන් එක. මම මේ විදිහට මේක උඩ ටච් කරගෙන ඉන්න. ඔයාලට පේන ඇති විදිහට fit pro කියලා වැටලා ඒක ඔන් වෙනවා. ඉතින් මේක මම මේක charge කරා.
පුළුවන්. මෙතන කිලෝමීටර් ගාන තියෙනවා. ඊට පස්සේ කැලරිස් ගාන මෙතනින් බලා ගන්න පුළුවන්. ඊළඟට අපි ඊළඟට බ්ලඩ් ප්‍රෙෂර් එක බලා ගන්න පුළුවන්. ඔයාලට බලා ගන්න පුළුවන් මේකේ ඊළඟට වැටෙනවා ලයිට් එක. ස්පෝර්ට්ස් කරද්දී තමයි මේ ගොඩම වැදගත් වෙන්නේ. ස්කිපින්, රන්, ෂූට් අප් වගේ දේවල් වලට මේක මැසේජ් බලන්න පුළුවන්. මැසේජ් වල බලන්න මම කනෙක්ට් කරේ නැහැ ෆෝන් එකට. මම කිව්වා අයත් මම මේක වීඩියෝ කරන්නේ ෆෝන් එකෙන්. ඊළඟට මොබයිල් කැමරාව වැඩ කරන්න පුළුවන්. ඒ කියන්නේ ෆෝන් එකේ කැමරාව මේකෙන් දුර තියලා කන්ට්‍රෝල් කරන්න පුළුවන්. මේක බ්ලූටූත් වලින් තමයි සපෝට් කරන්නේ. ෆයින් කියන එක ක්ලික් කරලා මේක ක්ලික් කරාට පස්සේ ඔයාලගේ ෆෝන් එකේ අර ඇප් එක ඔන් කරලා බ්ලූටූත් වලින් කනෙක්ට් කරලා තිබ්බොත් ඔයාලගේ ෆෝන් එකේ රින්ග්ටෝන් එක මේ වැඩ කරනවා. ෆෝන් එකේ ෆයින් කියන එක ක්ලික් කරොත් මේක වයිබ්‍රේට් වෙනවා. ඊළඟට මේක තීම් එක වෙනස් කරන්න පුළුවන්. මේක උඩ ප්‍රෙස් කරගෙන ඉපම් මේ විදිහට තීම් මාරු කරන්න පුළුවන්. ඊට පස්සේ ඇප් එක ඩවුන්ලෝඩ් කරන්න QR කෝඩ් එක මේකෙත් තියෙනවා. ඊට පස්සේ පවර් ඩවුන් කරන්න පුළුවන් මේකෙන්. ඔයාලට බලා ගන්න පුළුවන් පවර් ඩවුන් කියලා. මේක ඔෆ් වෙනවා. ඊට පස්සේ අය මේක ඔන් කරගෙන හිටපන්. ආයෙත් මේක ඔන්න ඔයාලට බලා ගන්න පුළුවන්. හරි, අපි දැන් බලමු කොහොමද මේක බේස් ලට් එකට දාගන්නේ කියලා. මෙතන මේ විදිහට තියෙද්දි ඔයාලට ගන්න තියෙන්නේ මෙතන මේ විදිහට අස්සට දාලා මේ පැත්ත තද කරන්න. හරි, මේ විදිහට තමයි ඔයාලගේ බෑන්ඩ් එක තියෙන්නේ. හරි, අපි දැන් බලමු මේකේ ෆන්ක්ෂන්ස් හાર્ට් බීට් එක වැඩ කරන හැටි. මම මේ විදිහට මේක ක්ලික් කරගෙන ඉන්න. හරි, ඔයාලට බලන්න පුළුවන් මෙතන කොළ පාට ලයිට් එක පත් වෙනවා. අපි බලමු මේක වැඩ කරයිද කියලා. කියලා මේ විදිහට පෙන්නනවා. ඉතින් මේකේ ගොඩක් ෆන්ක්ෂන්ස් මේකේ වැඩ කරනවා. එහෙනම් අපි අලුත් වීඩියෝ එකේ ළඟදී හම්බෙමු.